ගොඩක් සාදරෙන් පිළිගන්නවා අදත් ගීක් යාළුවෝ සියලුම දෙනාම. ඉතින් අදත් මේ ඔයා එකතු වෙලා ඉන්නේ Zoho Unboxing YouTube channel එකෙන් අරගෙන එන brand new video episode එකක් එක්ක. අද ඔයාට හඳුනලා දෙන්න යන්නේ most popular online video හදන්න පුළුවන් හොඳ website එකක් පිළිබඳව. ඉතින් මේ website එක use කරලා ඔයාට පුළුවන් වෙනවා ඔයාට ඕනම category එකක් යටතේ තියෙන ඕනම video එකක් තප්පර ගානින් හදාගන්න පුළුවන් හැකියාව මේ වෙබ්සයිට් එක යූස් කරලා ඔයාට පුළුවන් මේ බෙනිෆිට් සේරම ටික ලබා ගන්න. එහෙනම් අද වීඩියෝ එකෙන් මෙන්න මේ වෙබ්සයිට් එක මොකක්ද කියලා ඊළඟට කතා කරමු. වීඩියෝ එකට යන්න කලින් අනිවාර්යයෙන්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක press කරන්න. ඒ වගේම තමයි එහා පැත්තේ තියෙන bell icon එක press කරන්න අමතක කරන්න එපා. Zoho Unboxing official page එක like කරන්න. Instagram follow කරන්න. එහෙනම් අපි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ මොකක්ද කියලා ඊළඟට අපි intro එකට ඉක්මනට ගිහිල්ලෙමු. ඉතින් මේ වෙබ්සයිට් එකේ නම තමයි FlexClip කියන වෙබ්සයිට් එක. ඉතින් මේ FlexClip කියන වෙබ්සයිට් එකෙන් ඔයාලට පුළුවන් වෙනවා ඔයාගෙම කියලා ඔයාටම ආවේනික වෙච්ච YouTube intro එකක්, ඒ වගේම YouTube end screen එකක්, ඒ වගේම තමයි ඔයාගේ business එකට හරියන business intro එකක්, ඒ වගේම ගොඩක් දේවල් ඔයාට මේ වෙබ්සයිට් එක යූස් කරලා ඔයාට ඉක්මනටම හදාගන්න පුළුවන් හැකියාව මෙන්න මේ FlexClip කියන ආයතනය ඔයාට ලබා දීලා තියෙනවා. ඉතින් ගොඩක් අය මේ වීඩියෝ හදන්න අකමැති වෙන්න හේතුව තමයි එයාලට අවශ්‍ය වීඩියෝ ක්ලිප්ස් නැතිවීම. ඒ වගේම මෙන්න මේ වීඩියෝස් හදන්න තරම් දැනුම මේ අයට නැතිවීම මෙන්න මේ දේට හේතුවක් වෙනවා. ඉතින් මෙන්න මේ FlexClip කියන වෙබ්සයිට් එක යූස් කරලා ඔයා වීඩියෝ එකක් හදනවා නම් ඔයාට පුළුවන් වෙනවා එයාලා නිකන් ලබා දෙන images, video clips, video templates වගේම transitions, textures වගේ ගොඩක් දේවල් use කරලා ඔයාට මෙන්න මේ වීඩියෝ එක විනාඩි ගාන ඇතුළත high resolutions වලින් ඔයාට වීඩියෝ export කරගන්න පුළුවන් හැකියාව මෙයාලා ඔයාට ලබා දීලා තියෙනවයි කියලා කියන්න ඕන. එහෙනම් අපි අපේ සුපුරුදු කම්පියුටර් එකට ගිහිල්ලා බලමු මෙන්න මේ FlexClip කියන වෙබ්සයිට් එක use කරලා අපි පොඩිම පොඩි වීඩියෝ ක්ලිප් එක ඉක්මනටම හදාගන්නේ කොහොමද කියලා. ඉතින් දැන් මම මුලින්ම මගේ Opera browser එක මම මේ විදිහට open කරගන්නම්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙන්න මේ flexclip.com කියන වෙබ්සයිට් එකට ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ ඒගොල්ලෝගේ ඉන්ටර්ෆේස් එක. ඒ වගේම මම මෙතනදී මතක් කරන්න ඕන ඔයාලට මේ වෙබ්සයිට් එකේ official website link එක මම පල්ලෙහා description box එකේ මම ඔයාලට දාලා තියන්නම්. ඉතින් ඔයාලට පුළුවන් වෙනවා ඒ ලින්ක් එකෙන් ගිහිල්ලා ඔයාට මේ වෙබ්සයිට් එකේ රෙජිස්ටර් වෙන්න පුළුවන් හැකියාව තියෙනවා. ඔයාට උඩින්ම බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ කැටගරිස් ටික. ඉතින් ඒ templates, create, tools වගේ learn කියලා මෙන්න මේ කැටගරි යටතේ මේගොල්ලෝ මේක කැටගරි කරලා තියෙනවා. ඒ වගේම තමයි ඔයාට බලා ගන්න පුළුවන් වෙනවා මෙතන login වගේම sign up free කියලා එකක් තියෙනවා. ඉතින් ඔයා මුලින්ම කරන්න ඕන මෙන්න මෙතන sign up free කියන එක ක්ලික් කරාට පස්සේ ඔයාට මේ වෙබ්සයිට් එකේ රෙජිස්ටර් වෙන්න පුළුවන් හැකියාව තියෙනවා. Facebook ගිණුම හරහාට රෙජිස්ටර් වෙන්න පුළුවන් හැකියාව තියෙනවා වගේම ඔයාගේ Google account එක හරහාත් ඔයාට මේ වෙබ්සයිට් එකේ රෙජිස්ටර් වෙන්න පුළුවන්. ඉතින් මම දැන් මගේ තියෙන email එකකින් මම මේකට රෙජිස්ටර් වෙන්න. ඒ වගේම මේකේ confirm email කියලා තියෙනවා. ඉතින් මම මේකම කොපියක් අරගෙන මම මෙතනට paste කරගන්න. paste කරගෙන ඔයාට මෙතනදී password එකක් ඉල්ලනවා. ඉතින් මම මෙතනදී password එකක් type කරගන්න. sign up button එක press කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් වෙනවා මෙයාලගේ වෙබ්සයිට් එකේ ඔයාලව රෙජිස්ටර් කරනවා. ඉතින් මෙතනදී ඔයාගේ මුලින්ම අහනවා what is your purpose with FlexClip කියලා. ඉතින් මෙතනදී ඔයා වීඩියෝ නිර්මාණය කරන්නේ business videos ද එහෙම නැත්නම් lifestyle video ද එහෙම නැත්නම් company video ද මේ ඕනම කැටගරි එකක් යටතේ තියෙන ඕනම වීඩියෝ එකක් ඔයාට විනාඩි ගාණක් ඇතුළත ඉක්මනින්ම high resolutions වලින් ඔයාට මේ videos export කරගන්න පුළුවන් හැකියාව තියෙන හින්දා මම මෙතනදී මෙතන other කියන option එක select කරනවා. other කියන option එක select කරාට පස්සේ මම මෙතනදී type කරගන්නවා YouTuber කියලා. ඊට පස්සේ මම මෙතනදී complete කියන බටන් එක press කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් confirm now කියලා බටන් එකක් මේගොල්ලෝ ලබා දීලා තියෙනවා. මම මෙතන confirm now කියන බටන් එක press කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා ඔයාගේ account එක මෙන්න මේ විදිහට create වෙලා තියෙනවා. ඉතින් ඔයා මුලින්ම මේ website එකේ sign up වුණාට පස්සේ ඔයාට create වෙන්නේ free account එකක්. ඉතින් ඒ වගේම තමයි මෙතන upgrade කියන බටන් එක press කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා
මේ ෆ්‍රී account එකට හම්බෙන ෆීචර්ස් ටික මෙන්න මේ විදිහට තමයි මේ වෙබ්සයිට් එකේ රෙජිස්ටර් වෙලා මේ පැකේජස් ගත්තට පස්සේ ඔයාට හම්බෙන බෙනිෆිට්. ඉතින් මං අද දෙනවයි කියපු giveaway එකේ තියෙන්නේ ඔයාට ප්ලස් පැකේජ් එක 5 දෙනෙක්ට මම අද ලබා දෙනවා. ඉතින් ඒකට ඔයා කරන්න ඕන මෙතන select කියන බටන් එක මේ විදිහට press කරාට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට ෆෝම් එකක් ෆිල් කරන්න තියෙනවා. ඉතින් වීඩියෝ එක අවසානයේදී ඔයාට මේ කූපන් එක ගන්න පුළුවන් විදිය මම කියලා තියෙනවා. ඉතින් ඒ විදිහට ඔයා කරාට පස්සේ ඔයාට මම කූපන් කෝඩ් එක ලබා දෙන්න කටයුතු කරනවා. ඉතින් මේ කූපන් කෝඩ් එක මෙතන have a coupon option එක select කරලා මෙතන දුන්නට පස්සේ ඔයාගේ මේ ප්ලස් පැකේජ් එක ඇක්ටිව් වෙනවා. හරි, දැන් ඔයා මේ ඉන්නේ මගේ account එක ඇතුලේ. ඉතින් මෙතන dashboard එක ගැන කතා කරොත් dashboard එකේ තියෙනවා මම කර හිටපු my projects. ඒ වගේම තමයි මෙතන මෙයාලා ලබා දෙන templates හරහා ඔයාට මේ videos හදාගන්න පුළුවන් හැකියාව වගේම start from scratch වලින් ඔයාට පුළුවන් ඔයාගෙම කියලා වීඩියෝ එකක් නිර්මාණය කරගන්න. ඒ වගේම තමයි මෙතන home, my projects, stock videos, cloud storage කියලා කැටගරි ටිකක් ඔයාට මෙතනදී බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේම තමයි ඔයාට මෙතන පල්ලෙහාට ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් වෙනවා business වලට අදාළ වීඩියෝස්, ඒ වගේම තමයි social media වලට අදාළ වීඩියෝස්, මේ වගේ ගොඩක් දේවල් ඔයාට මේ වෙබ්සයිට් එක හරහා ඔයාට ලබා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඔයා travel videos කරනවා නම් ඔයාට මෙන්න මේ templates පාවිතා කරලා ඔයාට ඔයාගේ අවශ්‍ය වීඩියෝ ක්ලිප් එක හදාගන්න පුළුවන් හැකියාව තියෙනවා. මම අද ඔයාට කියලා දෙන්නේ ටෙම්ප්ලේට් එකක් යූස් කරලා කොහොමද YouTube intro එකක් ඉක්මනටම හදාගන්න කියලා. ඉතින් ඔයාට කරන්න තියෙන්නේ පුංචි දෙයක්. ඉතින් create by templates වලට මේ විදිහට ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් templates දස ගුණයක් මේගොල්ලෝ ලබා දීලා තියෙනවා. ඉතින් ඔයාට මේ ඕනම දෙයක් යූස් කරලා ඔයාගේ YouTube intro එක ඔයාට ඉක්මනින්ම හදාගන්න පුළුවන් හැකියාව මෙයාලා මේ හරහා ඔයාට ලබා දීලා තියෙනවා. ඉතින් මේ templates වල ඔයාට මෙතන search bar එකේ ඔයාට අවශ්‍ය දේවල් search කරන්න පුළුවන් වගේම ඒ වගේම තමයි මෙතන templates යටතේ තියෙන categorize කරලා තියෙන category යටතේ තියෙන ඕනම template එකක් ඔයාට use කරලා ඔයාට පුළුවන් වෙනවා ඔයාගේ මේ YouTube intro එක වගේම ඔයාගේ birthday surprises වලට ඒ වගේම තමයි education and training වලට ඕනම වීඩියෝ ක්ලිප් එකක් ඔයාට ඉක්මනින්ම හදාගන්න පුළුවන් හැකියාව තියෙනවා. මම දැන් මේ විදිහට මගේ intro and outros කියන option එක select කරගත්තට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් වෙනවා intros වලට අදාළ templates දස ගුණයක් මේගොල්ලෝ view කරනවා. ඉතින් මේ සේරම වලින් ඔයාට අවශ්‍ය intro එක හදාගන්න පුළුවන්. ඉතින් අද sample video එකට මම ගන්නේ මෙන්න මෙතන තියෙන දෙවෙනි template එක. ඉතින් මෙතන preview එක වගේම customize කියන option දෙකක් තියෙනවා. ඉතින් මම මෙතන customize කියන option එක මේ විදිහට select කරනවා. select කරාට පස්සේ පොඩි loading එකක් මේ විදිහට යනවා. ගියාට පස්සේ ඔයාට මේ video එක හදන interface එකට මේගොල්ලෝ අරගෙන යනවා ඔයාව. ඉතින් ඔයාට මෙතනදි බලා ගන්න පුළුවන් වෙනවා මෙතන zooming level එක තියෙනවා. ඒ වගේම transform, filters, adjust, speed මේ වගේ ගොඩක් දේවල් ඔයාට මෙතනදී බලා ගන්න පුළුවන් වගේම මේ වීඩියෝ එකේ ප්‍රීවිව් එක මෙන්න මේ ස්ථානයේ බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාට මෙතනදී බලා ගන්න පුළුවන් වෙනවා මේ කැටගරි එකට අදාළ වගේම තවත් කැටගරි යටතේ තියෙන ඕනම ටෙම්ප්ලේට් එකක් මෙතනදී view කරනවා. ඒ වගේම තමයි මෙන්න මේ නිල් පාට තිරයේදී ඔයාට බලා ගන්න පුළුවන් වෙනවා media, text, overlays, elements, background වගේම music, watermark මේ ගොඩක් දේවල් ඔයාට මේ හරහා ලබා දීලා ඔයාගේ වීඩියෝ එකේ high resolution වලින් ඔයාට download කරගන්න පුළුවන් හැකියාව මේ වෙබ්සයිට් එක ඔයාට ලබා දීලා තියෙනවා. ඉතින් ඒකින්ද මම දැන් යන්න හදන්නේ මෙන්න මේ media යට. media යටතට ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් stock media කියලා ඔයාට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාට විවිධ වර්ගයේ වීඩියෝ ක්ලිප් එකක් ඔයාට මෙතනදී ඔයාට ලබා ගන්න පුළුවන් වගේම ඔයාට අවශ්‍ය කැටගරි එකක් යටතේ තියෙන ඕනම ෆොටෝ එකක් මේ හරහා ඔයාට ලබා ගන්න පුළුවන් හැකියාව මෙයාලා ලබා දීලා තියෙනවා. ඒ වගේම තමයි ඔයාට ඇතුළත් කරන්න ඕන ඕනම ෆොටෝ එකක් වීඩියෝ එකක් මෙන්න මේ load file හරහා ඔයාට ලබා දෙන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේම තමයි එහා පැත්තේ තියෙන මෙන්න මේ recording කියන බටන් එක. ඉතින් මෙතනදී ඔයාට option දෙකක් මෙයාලා ලබා දීලා තියෙනවා. ඉතින් ඔයාට මේ ස්ක්‍රීන් එක රෙකෝඩ් කරගන්න අවශ්‍ය නම් ඔයාට මෙන්න මේ ඔප්ෂන් එක ලබා ගන්න පුළුවන් වගේම ඔයාට වෙබ්කැම් එක යූස් කරන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් ඉතින් මෙන්න මේ ඔප්ෂන් එක ලබා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ටෙක්ස්ට් යටතට ගියාට පස්සේ ඔයාට විවිධ ටෙක්ස්ට් වර්ග ඔයාට මෙතනදී බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම ප්‍රීවිව් එක බලා ගන්න පුළුවන් හැකියාව තියෙන හින්දා ගොඩක්ම වටින වෙබ්සයිට් එකක්. ඉතින් ඊට පස්සේ මම දැන් ඔයාලට කියලා දෙන්න යන්නේ මෙන්න මෙතන තියෙන ටයිම්ලයින් එක.
ඉතින් මේ ටයිම්ලයින් එක හරහා තමයි ඔයාට ඔයාගේ වීඩියෝ එකක් ක්‍රියේට් කරගන්න වෙන්නේ. මෙතන ප්‍රෙස් කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ වීඩියෝ එකේ ප්‍රීවිව් එක. ඉතින් ඔයාට මෙන්න මෙතනදී මම පොඩ්ඩක් පෝස් කරගන්න. පෝස් කරගත්තට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් ඔයාගේ ලෝගෝ එක මෙතනට එකතු කරන්න පුළුවන්. ඒ වගේම තමයි කම්පැනි නේම් එක, ඔයාගේ වෙබ්සයිට් එකේ ලින්ක් එක මෙන්න මේ හරහා ඔයාට ඔයාගේ YouTube ඉන්ට්‍රෝ එක හදාගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මම පොඩි දෙයයි මම මෙතනට කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මම මේක පොඩ්ඩක් ක්ලෝස් කරගන්න. ක්ලෝස් කරගෙන මේකේ තියෙන පළවෙනි ක්ලිප් එක මට අවශ්‍ය වෙන්නේ නැති හින්දා මම මෙතන ක්ලෝස් බටන් එක මේ විදිහට ප්‍රෙස් කරගෙන ඒක මම ඩිලීට් කරගන්නවා. ඉතින් මට අවශ්‍ය වෙන්නේ මෙන්න මේ දෙවෙනි ක්ලිප් එක. ඉතින් මෙතනදී මම කරන්නේ මෙන්න මේ ප්‍රීවිව් එක උඩට ගිහිල්ලා your logo කියන තැන ඩබල් ක්ලික් කරනවා. ඩබල් ක්ලික් කරාට පස්සේ ඔයාට ඉබේම ඔයාගේ this PC එක ඕපන් වෙනවා. this PC එක ඕපන් වෙලා ඔයාගේ ලෝගෝ එක මෙන්න මේ විදිහට එකතු කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් වෙන්නේ නැති මේක කොච්චර දුරට පහසු කරලා තියනවද කියලා. ඒ වගේම තමයි ඔයාට කම්පැනි නේම් එක. මේක උඩ ඩබල් ක්ලික් කරාට පස්සේ ඔයාට ටෙක්ස්ට් කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මම මේ වෙලාවේ මගේ channel එකේ නම ටයිප් කරගන්නම්. ඒ වගේම මම ඔයාට කිව්වා ඔයාගේ වෙබ්සයිට් එකේ ලින්ක් එක මෙතනින් දෙන්න පුළුවන් කියලා. ඉතින් මම මේ විදිහට මේක පොඩ්ඩක් වෙනස් කරගන්න. ඉතින් ඊට පස්සේ මම කරන්නේ මේකේ ඕකේ බටන් එක මේ විදිහට ප්‍රෙස් කරන එක. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් වෙන්නේ නැති මෙන්න මේ වීඩියෝ එඩිටර් එක කොච්චර දුරට මේගොල්ලෝ ඩෙවලොප් කරලා කොච්චර ලේසි පහසු කරලා තියෙනවද කියලා. ඉතින් ඔයාට මේක ප්ලේ කරන්න විතරයි අවශ්‍ය වෙන්නේ. ප්ලේ කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් වෙනවා මේ වීඩියෝ එක. ඊළඟට අපි යමු මේ වීඩියෝ ක්ලිප් එක එක්ස්පෝර්ට් කරගන්න. ඉතින් මෙතනින්ම ඔයාට මේ වීඩියෝ එක එක්ස්පෝර්ට් කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේම තමයි ඔයා මේ වීඩියෝ ක්ලිප් එක තවත් දුරට සංවර්ධනය කරන්න හිතන් ඉන්නවනම් ඔයාට පුළුවන් continue editing වලට යන්න. ඉතින් මම මේ විදිහට මේක continue editing ලබා දුන්නා. ඊට පස්සේ අපි බලමු මේක එක්ස්පෝර්ට් කරගන්නේ කොහොමද කියලා. මෙන්න මෙතන තියෙන එක්ස්පෝර්ට් බටන් එක මෙන්න මේ විදිහට ප්‍රෙස් කරාට පස්සේ ඔයාට හම්බෙනවා තවත් page එකක්. ඉතින් මෙතනදී ඔයාට පුළුවන් වෙනවා ඔයාට අවශ්‍ය resolution එකෙන් ඔයාට මේ වීඩියෝ එක එක්ස්පෝර්ට් කරගන්න. 480 පික්සල් වලින් ගන්න පුළුවන්. ඒ වගේම තමයි 720 HD පික්සල් වලින් ගන්න පුළුවන්. ඒ වගේම තමයි 1080 පික්සල් වලින් ඔයාට ලබා ගන්න පුළුවන් වෙනවා මේ වීඩියෝ ක්ලිප් එක. ඉතින් මම මේ වෙලාවේදී 1080 පික්සල් මේ විදිහට සිලෙක්ට් කරලා දීලා තියෙන හින්දා මම මේ විදිහට next button එක මේ විදිහට press කරනවා. ප්‍රෙස් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා අපේ වීඩියෝ ක්ලිප් එකේ ප්‍රීවිව් එක ඒගොල්ලෝ පෙන්නනවා වගේම මේ වීඩියෝ ක්ලිප් එකට නමක් සහ ඒක හැදුවේ කවුද කියලා මේගොල්ලෝ මෙතන සඳහන් කරලා තියෙනවා. මම මේ විදිහට මට අවශ්‍ය දේවල් ටික මම මේ විදිහට ටයිප් කරගන්නම්. ඉතින් දැන් මේ වෙලාවේදී මම සේරම සම්පූර්ණ කරගෙන ඉවරයි. ඉතින් මට කරන්න තියෙන්නේ අන්තිම දේ තමයි මෙතන එක්ස්පෝර්ට් වීඩියෝ කියන තැන ක්ලික් කරන එක. ඉතින් මේ එක්ස්පෝර්ට් වීඩියෝ කියන එක ක්ලික් කරාට පස්සේ මේගොල්ලොන්ගේ පොඩි ප්‍රොසෙස් එකක් ඔයාට බලා ගන්න පුළුවන් වෙනවා. මේ ප්‍රොසෙස් එකෙන් පස්සේ ඔයාගේ PC එකේ ඩවුන්ලෝඩ් කැටගරි එක යටතට මේක ඩවුන්ලෝඩ් වෙනවා. ඉතින් ඊළඟට අපිට බලා ගන්න පුළුවන් වෙනවා මෙතන your video has been successfully exported කියලා. ඉතින් මෙන්න මේ Flex Clip කියන වෙබ්සයිට් එකේ ගොඩක් විස්තර අද මම ඔයත් එක්ක බෙදා හදාගත්තයි කියලා මම නම් හිතනවා. ඉතින් ඒ වගේම තමයි මේ දැන් අපි සූදානම් වෙන්නේ අද වීඩියෝ එක බලන ඔයාට අද ලබා දෙන giveaway එක මොකක්ද කියලා කියන්න. ඉතින් මෙන්න මේ Flex Clip කියන වෙබ්සයිට් එකට ඔයා ගියොතින් ඔයාට පුළුවන් වෙන්නේ free account එකක් හදාගෙන ඔයාට free account එක යටතේ තියෙන features තමයි ඔයාට මෙන්න මේ videos වලට එකතු කරගන්න වෙන්නේ. ඉතින් අද වීඩියෝ එක බලන මුල්ම 5 දෙනාට මම අද දෙන්න සූදානම් කරලා තියෙනවා මෙන්න මේ වෙබ්සයිට් එකේ ප්ලස් පැකේජ් එක. ඉතින් මෙන්න මේ ප්ලස් පැකේජ් එක ගන්න නම් ඔයා පුංචි දෙයක් කරන්න ඕන. මුලින්ම ඔයා අපේ YouTube channel එක subscribe කරන්න ඕන වගේම මෙන්න මේ වීඩියෝ එකට අදාළව පල්ලෙහා තියෙන comment section එකේ comment එකකුත් දාලා ඒ comment එකේ screenshot එකක් අරගෙන අපේ official page එක හරහා එවන්න සූදානම් කරොතින් ඒ එවන මුල්ම 5 දෙනාට මම ප්ලස් පැකේජ් එක ලබා දෙන්න සූදානම් කරනවා. ඉතින් මම නම් හිතනවා ඔයාලට ගොඩක්ම ඉන්ටරෙස්ටිං වෙන්න ඇති අද වීඩියෝ එක. එහෙනම් වීඩියෝ එක නවත්තන්නයි සූදානම් වෙන්නේ. තවත් වීඩියෝ එකකින් හමු වෙමු බලාපොරොත්තු වෙමි. අදට සමු ගන්නවා ඔයාලා හැමෝගෙම සුවදායි සතියක්.